ඉඳන් දඟයි තරුණි මගේ නාරි මට උනේ අවසානයේ උඹ වෙන්න එපා ආයේ ගොඩ වත්තේ හුදු කොල්ල මරදානේ වත්ත ඔරුගොඩ මම බැසේ ගන්න පිලි දැන් නම් බිලි ගන්නේ හතර වටෙන් ඇවි කිලි උඹලා කරයි බිලි මං ගන්නේ බං පලි උඹලා අව ගන්න මව අති මරණති දැන් උඹලගේ ගති නවත්තපන් ඇති කැරියන්න දිරවන්නේ මාව මම ඉන්නේ කන්න කරන්නේ නැත්තන් ආයේ කරන්න පුළුවන් දේවල් මම කර පොඩි කාලේ කාලේ නෙවෙයි නම් ඉන්නේ පරිපාසේ මම ගියේ නෑ හරි පාර දන්න නිසා ආයේ දොරයි උඹ දුන්නට නඩු ආයේ ආයේ කන්නේ මම දුන්නේ අවසානයේ පිළිගත්ත පලිගත්ත උඹ දැක්ක හැමදේම දැක්ක හින්දා මම ආ තේරුම් ගත්තා කරන්න පුළුවන් දේවල් ආයේ දැක්ක කරන්න බැරි දේවල් මගේ කටින් ආයේ යත්තා යදින්නේ නැත්තම් බං වදින්නේ කොහෙද තිබ්බේ ආයේ කවුද මේව බං දකින්නේ? ගා උඹලා මේකේ ගිලෙන්නේ. මම පිනං ආවොත් නෙවෙයි උඹලා දකින්නේ. ආ කරන්න පුළුවන් කාර්ය හප කෙලින්. උඹ කරන්න කලින් මම මැරිලා කලින්. උඹ මැරුණොත් උචින් මම බලපන් ඉතින්. දැන් නම් හිතින් මං අල්ලගෙන බං ඉන්නේ තදින්. ආ නෑ ඔය කාර දිරවන්නේ උඹ ආව රොමේ නෑනේ. මට නම් ගැලපෙන්නේ එපා නවතින්නේ. මේකයි හුත්තෝ දැනගන්නේ. මේකයි මේකයි හුත්තෝ දැනගනි. මේකයි ඩිස් දෙන්නේ. ඩිස් නෙවෙයි හිස් වහගනින් ඇස්. බලපන් බං කරන්න කලින් උඹගේ රැස්. වහන්න එපා ඇස්. බලන්නේ මම හැස්. අරන් උඹලට පුළුවන් දේවල් කරන්න බෑ දැන්. ආ කරපු කාලේ යද්ද දේවල් දැක්ක දෙවියෝ දැක්කා. තේරුම් ගත්ත දේවල් දෙවියන්ට දුන්නා. යද්ද දේවල් ආයේ අපායෙන් ආවත් මම කරන්නේ අවසාන නෑ. දෙවියෝ දැක්ක දෙවියෝ තේරුම් ගත්තා. දෙවියෝ දැක්ක දේවල් මට අපායෙන් බ යද්දා. ආ කරන්න පුළුවන් දේවල් හැමදේම හීන අස්සේ දැක්ක දේවල් හැමදාම පල්ලි ගත්ත හින්දා හැමදේම ඇති නේද? දැන් නම් ඇති මටත් ඇති දැන් නම් හති කර ඇති දේවල් කරන්න බැරිද කියන්න බං මම එපා ඉතින් ඔහොම ගන්න. ඔය චාටර් වෙනවා මම. කරන්න එපා බං චාටර්. මං ඉන්නේ බං මං ඉන්නේ අරගෙන තම සාත. මට වැහුනේ සාත. උඹ දැක්කේ ආට. දාගෙන පොලිසි ෆාම් වලින් දෙන්නේ නැතිලං ආය ආය. කරන්න බැරි නම් බං එන්න එපා ගන්න පලි කරන්න කෙලින් આવත නවතින්න මම ඉතින්. මොකද්ද ම ප්‍රශ්නේ අහපන් මගෙන් ඉතින් කෙලින්. උඹට කරන්න පුළුවන් දේවල් දැක්ක. ඔක්කොම ගැඩුවා..